iBones සුබ දවසක් කියලා පිළිගන්නවා. අදත් ඔයාලා මේක තුලා ඉන්නේ SL Tips YouTube channel එකේ කියන තවත් අලුත් වීඩියෝ එකක. ඉතින් ඔයගොල්ලෝ thumbnail එකේ දැක්ක වගේම මම මේ අද ගෙන තියෙන site එකෙන් මම දවසට විනාඩි 5ක් වගේ පොඩි වෙලාවක් ඔය කරලා රුපියල් 2000ක withdraw එකක් අරන් දෙනවා. ඉතින් මේ site එක ගැන මම මේ කියන දෙවෙනි වීඩියෝ එකකින් ඔයාලට මම මේ site එකේ සම්පූර්ණ වීඩියෝ ගෙනල්ලා දෙනවා. මෙන්න මේ වීඩියෝ එකකින් මෙතන දවස් 6ට කලින් දාපු වීඩියෝ එකක්. ඉතින් මේ වීඩියෝ link එක මම දාලා තියෙනවා description එකේම comment section එකේ pin comment එකේදී. ඉතින් ඔයාලා මේ වීඩියෝ එකෙන් බලන්න පුළුවන් මෙන්න මේ site එක register වෙලා වැඩ කරන්නේ කොහොමද කියලා මුලින්දම සරලව. ඉතින් ඔයාලට ඒ වීඩියෝ එකත් බලන්න කියලා මතක් කරන ගමන් වීඩියෝ යන්න කලින් මතක් කරන්න කැමතියි. ඔයාලා මගේ channel අලුත් යාළුවෙක් නම් ඔයාලා පුළුවන් මගේ channel එකේ මේ වගේ emoney content සහ අලුතෙන් එන tech content ඉස්සරහට බලා ගන්න. ඉතින් ඔයාලා පුළුවන් මගේ channel එකට වෙලා ඉන්න පහළ තියෙන subscribe කියන button එක click කරලා ඊට පස්සේ තියෙන bell icon එක click කරොත් මම දාන වීඩියෝ එක ඔයගොල්ලෝ ළඟටම ඉක්මනින්ම ගෙන්න ගන්න පුළුවන්. ඉතින් අපි වැඩි කතා නැතුව වීඩියෝ එකට යමු. හරි අද ගැන තියෙන site එක මේක තමයි. ඉතින් ඔයගොල්ලෝ දැනටමත් මගේ videos බලලා තියෙනවා නම් ඔයා මේ site එක වැඩ කරන කෙනෙක් නම් ඉතින් ඔයගොල්ලෝ දන්නවා site එක කොහොමද වැඩ කරන්නේ, site එක කොච්චරක් අපිට payments දෙනවද, site එක කොච්චර legit කියලා. ඉතින් මේ site එකේ මේ වෙද්දි මම earn කරගත්තා $8.5ක්. ඉතින් $10ක් earn කරගත්තා. මේකේ fee එක කැපෙනවා 15%ක්. ඉතින් ඒත් ඉතුරු 8.5 මගේ Binance account එකට ආවා. ඉතින් මේ withdraw එක එන්න මට හරියටම පැය 20ක් විතර ගියා. ඉතින් පැය 24ක් ඇතුළත වෙනවා කියලා ඉතින් බය නැතුව වැඩ කරන්න පුළුවන්. withdraw අනිවාර්යෙන් දෙනවා. ඉතින් තාමත් site එක කිසිම ප්‍රශ්නයක් නැතුව payments දෙනවා. ඉතින් ඔයගොල්ලෝ පේනවා මේ වෙද්දි මගේ USDT 33ක් තියෙනවා. ඉතින් මෙතන USDT 33න් මම withdraw කරගන්නේ USDT 30ක් account ඉතුරු කරලා. මොකද මම VIP 1 member කෙනෙක් ඔයාලා වෙනවා මෙතන. VIP 1 එකේ අපි මෙතන daily orders මේ orders කරන්න අපේ minimum account එකේ $30ක් තියෙනවා. ඉතින් අපිට අදිසියවත් අවශ්‍ය වුණොත් අපි deposit කරන amount එක පුළුවන් withdraw කරගන්න ඕනම වෙලාවක. ඉතින් ඔයගොල්ලෝ පුළුවන් මේ site එකේ වැඩ කරන විදිහ, site එකේ වැඩ සිද්ධ වෙන්නේ කොහොමද, මේ site එකේ සම්පූර්ණ විස්තර අර මම කියපු වීඩියෝ එකෙන් පහළ තියෙන description එකේ තියෙන පළවෙනි comment එකෙන් බලා ගන්න. ඉතින් ඔයාලට ඒකත් මතක් කරන ගමන් අපි බලමු මේකෙන් මම ගත්ත පළවෙනි withdraw එක. හරි මම මෙතන දැන් withdraw කියන section එකට යනවා. මෙන්න මෙතන තියෙන button එක click කරලා withdraw කියන section එකට ගියාම මෙතන ඔයාලට උඩ පේනවා records කියලා button එක. අන්න ඒක මම දැන් click කරනවා. ඊට පස්සේ මෙතන processing තැන තමයි මම ඉන්නේ. ඉතින් මෙතන මම කිසිම withdraw එකක් request වෙන්න දාලා නැහැ. ඒකින්ද withdraw එකක් processing නැහැ. ඉතින් මම මෙතන success කියන තැනට යනවා. success කියන section එකට ගියාම ඔයාලට පේනවා මෙතන මගේ USDT 8.5ක් 2021 9 වෙනි මාසේ 13 මම request කළද success වෙලා තියෙනවා කියලා ඉතින් මම මේක දැන් මේ 13 ඉතින් මට මේකේ 14 වෙනිදා උදේ වගේ මගේ withdraw එක ආවා Binance account එකට. ඉතින් මම දැන් Binance account එකට ගිහින් පෙන්නන්න මට මේකෙන් ආපු withdraw එක. හරි මං ඉන්නේ දැන් මගේ Binance account එකේ ඔයාලා වෙනවා මගේ ඔක්කොම තියෙන $10ක්. ඉතින් මම මෙතන පහළ ගියාම තියෙනවා මගේ USDT කියන section එකට යනවා. ඊට මෙතන පේනවා මගේ අන්තිම ආපු deposit withdraw ඔක්කොම පේනවා. ඉතින් මෙතන deposit කියන section එකේ $8.4ක් USDT ඇවිල්ලා තියෙනවා. ඉතින් fee එකට තව පොඩි 0.1ක් කැපිලා. ඉතින් මෙතන ඔයාලට පේනවා select කරුවාම complete වෙලා තියෙනවා දිනේ පේනවා. මෙතන ඔක්කොම පේනවා. ඉතින් විස්තර බලා ගන්න පුළුවන්. ඉතින් මේකෙන් හරියටම පැය 20ක් වගේ ගියා. ඉතින් USDT 8.4ක් කියන්නේ USDT එක sell වෙන amount එක බලුවම 240ක් වගේ දැන් sell වෙන USDT එක. ඉතින් හරියට බැලුවොත් රුපියල් 2000ක් වගේ amount එකක් තමයි USDT 8.4ක් කියන්නේ. දැන් ඉතින් මේ USDT තියෙන coin එක ඕගොල්ලෝ දැන්නමත් එකතු කරන් තියෙන එක හොඳයි. ඕගොල්ලන්ට ඉස්සරහට ගොඩක් වැදගත් වෙනවා මේ USDT කියන coin එක. හරි මම මේ site එකේ තවත් වැඩ කරන විස්තර වැඩිපුර කියන්න බලාපොරොත්තු වෙන්නේ. මොකද මම මේ site එකේ සම්පූර්ණ වීඩියෝ එකක් කරලා තියෙනවා. ඔයාලට පුළුවන් මම කිව්වා වගේ එතනින් බලා ගන්න. ඉතින් මම මෙතන ඔයාලට තව දෙයක් කියන්න ඕනේ. මෙතන ඔයාලට minimum $10 ඉඳන් වැඩ කරන්න පුළුවන්. ඉතින් මම මේ වෙද්දි මගේ orders 160ක් complete කරලා තියෙනවා. මට orders වලින් $9.5ක් කියලා තියෙන USDT. ඔය මෙතන total deposit කියන්නේ අපිට දවසකට මේකේ login වෙනවට sign up bonus එකක් හම්බෙනවා. මෙන්න මේ section එකේ මම ඒ ගැනත් කියලා තියෙනවා වීඩියෝ එකේ. ඔයාලට nominally සතියකට $2.8ක් වගේ earn කරන්න පුළුවන්. මෙන්න මේ sign up කියන sign up bonus එක claim කරලා. ඉතින් මම දැන් home කියන section එකකින් පෙන්නන්න මේක ඔයාලට $10ක් invest කරොත් ඔයාලට මේකේ කරන්න පුළුවන් orders මොනවද කියලා. හරි මෙතන මම home කියන section එක තමයි ආයේ මෙතන ඔයගොල්ලෝ පේනවා මම දැන් ඉන්නේ all කියන section එකේ. මම මෙතන VIP 0 කියන select කරන ඔයගොල්ලෝ $10ක් දැම්මොත් ඔයගොල්ලෝ minimum USDT 10 deposit කරුවොත් ඔයගොල්ලෝ වැටෙන්නේ මෙන්න මෙතන VIP 0 කියන එකට. ඉතින් ඔයගොල්ලෝ පේනවා මෙතන amount එක minimum $10යි. ඔයගොල්ලෝ මේකේ orders කරන්න පුළුවන්. ඉතින් එක order එකට ඔයගොල්ලෝ $0.2ක් හම්බෙනවා. ඉතින් ඔයගොල්ලෝ දවසට orders 10ක් හම්බුනා. ඉතින් VIP 0 කෙනෙක්ට ඉතින් මම මෙතන ඉන්නේ මේ VIP 1 කියන එකේ. ඉතින් මට orders 20ක් වගේම මේක order එකට හම්බෙන commission එකත් වැඩි වෙනවා. VIP level එක වැඩි වෙන. ඉතින්
මම මේක කොහොමද කරන්න කියලා සම්පූර්ණ විස්තර කරන්නේ නැහැ. මොකද ඔයාලට අර කරපු වීඩියෝ එකෙන් ඔයාලට පහළ තියෙන description එකේ තියෙන පළවෙනි link එකෙන් බලාගන්න පුළුවන්. ඒ වීඩියෝ එකේ මේ site එක වැඩ කරන්නේ කොහොමද කියලා ඉතින් මම මේ site එකෙන් අදගෙන ආවේ මේ site එකේ මම ගත්ත පළවෙනි withdraw proof වීඩියෝ එකේ ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ site එකේ මේ විදිහට වැඩ කරලා profit අරගෙන usdt කියන coin එක එකතු කරන් තියාගන්න මේ වෙද්දි. හරි අදගෙන ආවේ බොහොම පොඩි වීඩියෝ එකක්. ඉතින් මේ site එකෙන් ගත්ත මම withdraw proof වීඩියෝ තමයි ඉතින් මේ site එකේ මම ගත්ත පළවෙනි withdraw එක තමයි මේක. ඉතින් මම බලාපොරොත්තු වෙන මේ site එකෙන් ඉස්සරහටත් ඔයාලට වීඩියෝස් ගේන්න. මේ site එක තාමත් හොඳට payments කටයුතු කරගෙන යනවා. ඉතින් කිසිම ප්‍රශ්නයක් නැහැ. අලුත් site එකක් බය නැතුව ඔයාලට තාම වැඩ කරන්න පුළුවන් site එකක්. ඉතින් ඔයා මගේ channel අලුත් යාළුවෙක් නම් කිව්වා වගේ මතක් කරන්න කැමතියි. ඔයාලට පුළුවන් මගේ channel එකට වෙලා ඉන්න පහළ තියෙන subscribe button එක click කරලා වීඩියෝ හොඳයි කියලා හිතනවා නම් වීඩියෝ like කරන්න මතක් කරන්න එපා. ඉතින් මේ වගේ අලුත් වීඩියෝ හම්බ වෙනතුරු ඔබට සුබ දවසක්.